සුබ දවසක් ඔයාල හැමෝටම රුකිස් කිචන් ඇන් ලයිෆ්ස්ටයිල් channel එකට ඔයාල හැමෝම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා අද මම මේ රෙසිපි එකකින් ඔයාලට අරගෙන ආවේ ගොඩක් අය කැමති රස කැවිල්ලක් වෙන පොල් ටොෆි ඉතින් මේ පොල් ටොෆි එක ගොඩක් හයියටත් නැතුව දියාරුවටත් නැතුව කටේම දියවෙන ගානට සොෆ්ට් එකට කොහොමද හදාගන්නේ කියලා අද මම මේ රෙසිපි එකකින් ඔයාලට කියලා දෙනවා इतन एक हरियट निवरदि पदम कुहमद पोलटोफी हदागाने लसंत क्यालिटी कपागाने कुहमद ये हेमति आखम मम्मी रेसीपी वालट की दिन बलापुरवा मिथन पोलटोफी क्याली इकसी पनहाट आसान प्रमाण पाट तुणी हदागन तीन मम बेचस तुणकट एक पोलटोफी पनह रेसीपी मम तुम वतावकट हेदुआ पाट तुणकिन आसन वशेन पोलटोफी क्याली पनहात पनस्पात अतर हदन अवश्य द्रव्य मम मिथन संधान कलतीनवा मिथन दि ओलाट नव पोलुना वेली पोलुन पावचीकरान पुलवान नमूत वेली पोल पावचीकर हेदो तपे पोलटोफी टीका क्वेडी दवसा कालतीगान पुलवां पोलटोफी हदन इसला पोलटोफी तुणीकरण तटी मे विद्यट बटगा वाल बल एमन तटी संपूर्ण गाने तो मे वगे प्रमाणित गलती मंगल इसला कि वगे मंग कैली पनहगा दिपार हेदवा ये हेमलेम मट मेन मे प्रमाणेट तमाइ पोलटोफी तुणीकर अवश्य होने ये निशा मे पारा ये प्रमाण हदन निशा मेघान वितरा बटर गागत्ता ईट अमतरव पोलटोफिटिक तुणीकरण ओनवेन स्पेट्यूल के तवलेवल के एवगेम पेलट नाइफ के बटर टिका गागत्ता मेती मैं पाविचन डेसिकेटेड कोकोनट अभी हदन पोलटोफी गोडा क्लसंट हदागन पुलवान लघु लघु पोल कैली नेतु पोड़ियट पोल कैली हेपेन तीयनवना एनिसा पिटिगतियाकेन विदियट गोडाक वेला ग्राइंड करन्न नेतुव यांतमट कैली हेपेन गानक एन्न तत्पर 4 5क वगे ग्राइंड करगन्न एहेम करगत्तम अपि हदन पोल टॉफी एक गोडाक लस्सनट गन्न पुलुवन ए वगेम सीनी टिकट लघु कैट विदियट तीयन्न नेतुव ग्राइंड करगत्तम दिए करगन्न वेडी वेलावक्याने नहे ए निसा मम सीनी टिकात ग्राइंड कप एकट दाला कुडु करगत्ता ईलंगट ए पोल एकाई सीनी एकाई मम मे भाजनयट दाला मेकटम वतुर मिलीलीटर 200ක් एकतु करगन्नवा तम मम मे भाजने लिपे तिब्बे नहे देन मम सीनी एकाई पोल एकाई वतुरत एक होंदट कलवंग वेन विदियट मेन मे विधियट हेदिगागन्नवा होंदट कलवंग करगत्तैन पस्से तमाई अपि मे मिश्रणय गिहिल्ला लिपेन तियन्ने मे मिश्रणय लिपे तियला अडुम गिंदरे एक दिगट कलवंग करन्न अपि दापु सीनी टिक दियवेला टिक टिक तेतमनिय गतियक एति वेनो पेनवा मेवाला दकिन्ने मिश्रणय लिपे तियला हरियटम विनाडी 5කට पस्से मम एकट एकतु करनवा किरिपिटि पौडर टिक एवगेम करदमुगु कुडु टिक मे विलावे करदमुगु कुडु वलट अमतरव वेनिला तीनवना वेल्ला तेहेंदि देकक वगे एकतु करगन्न एवगेम ओया कैमति पाटकिन फुड कलरिन एकतु करगन्न मम एकतु करगन्नवा मे विलावे रोस पाट मम इस्सेल्ला नील पाटिनी कोल पाटिनी पोल्टोफी हेदुवा मे विलावे मम एकतु करगन्नवा रोस पाट दम्मे वेद्यपे सीनी टिक दिए वेला मिश्रणे दियारु गतियन तीयन्ने ओलट पेनमेति दम्मे विदियट दिगटम कलवं करगेन यन्न अडु गिंदरेम
දැන් මේ අපේ මිශ්‍රණය ලිපේ තියලා විනාඩි 15කට පස්සේ දැන් ටිකක් අර දියාරු ගතිය අඩු වෙලා ඝන වේගින එනවා පේනවා ඒ වෙලාවේදී ඔයාට පුළුවන් අපේ බට මේස හැදි තුන එකතු කරගන්න හොඳින් කලවම් කරලා නැවතත් අඩු ගින්දරේ හැදි ගන්න මෙතනදී ඔයාට පදම ඇවිල්ලාද කියලා බලා ගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ විදිහට ලී හැඳින් ඉරක් ඇඳෙන් පස්සේ මිශ්‍රණ එකපාරම එකට එකතු වෙනවා නම් තාම අපේ පදම ඇවිල්ලා නැහැ මෙයාලට පේනවා ඇති තාම අපේ පදම ඇවිල්ලා නැහැ මිශ්‍රණ එකට එකතු වෙනවා තව දුරටත් අඩු ගින්දරේ හැඳිගාගෙන යන්න අපි ආයෙමත් මේ විදිහට ඉරක් ඇඳගෙන බලමු මිශ්‍රණ එකතු වෙනවා තාමත් අපේ පදම මදි මන් දිගටම හැඳිගාගෙන යනවා අඩු ගින්දරේ මේ දැන් මම ලිප තියලා විනාඩි 25කට වගේ පස්සේ ඔයාලට පේනවා ඇති දැන් මම ඉරක් හැඳෙන් පස්සේ මේක හරීම හිමින් තමයි එකතු වෙන්නේ මේ පේනවා ඇති මෙන්න මේ පදෙමෙදි පොල්ටොෆි මිශ්‍රණය මම බටර් ගාපු තැටියට දා ගන්නවා ඊට පස්සේ ස්පැටියුල් එකෙන් මේ පොල්ටොෆි මිශ්‍රණය ගානට ලෙවල් කරගන්න මේ විදිහට ඉතිරි වෙලා තියෙන පොල්ටොෆි මිශ්‍රණයත් ස්පැටියුල් එකෙන් ලේසියෙන්ම ගන්න පුළුවන් දැන් මේ විදිහට පොල්ටොෆි මිශ්‍රණය ලෙවල් කරගත්තයින් පස්සේ මම අඩි රූලක් පාවිච්චි කරලා ගානට කොටු ඇඳගත්තා ඊට පස්සේ මේ පොල්ටොෆි තැටිය හොඳින්ම නිවෙන්න තියන්න මේ පොල්ටොෆි ටික වියලි ගතියට ඇවිල්ලා හොඳින් සෙට් වෙලා තියෙද්දී අපි ඉස්සෙල්ලා මාක් කරගත්තු කොටු උඩින් පිහිටුඩ යවලා ලස්සන්ට කෑලි ටික කපලා අයින් කරගන්න අපි පොල්ටොෆි මිශ්‍රණය තැටියට දාපු ගමන්ම කෑලි මාක් කරගත්තු නිසා අපිට ලේසියෙන්ම කෑලි ටික කපලා අයින් කරගන්න පුළුවන් මේ තියෙන්නේ මම මේ විදියට හදාගත්තු කොළ පාට නිල් පාට සහ රෝස පාට පොල්ටොෆි මම මේකට පාවිච්චි කරපු ෆුඩ් කලරින් වර්ග තුනක් ඔයාලට මම කියන්නම් මම පාවිච්චි කරේ රසාකෝ බ්‍රෑන්ඩ් එකේ රෝස් පින්ක් එක ඒ වගේම රෝයල් බ්ලූ එක ඒ වගේම ලුමිනස් ග්‍රීන් එක මම මෙතන එක පාටකින් කෑලි 50කට ආසන්න වෙන්න පාට 3කින් කෑලි 150ත් 160ත් අතර ප්‍රමාණයක් හදාගෙන තියෙනවා ඉතින් ඔන්න ඔයාලටත් පුළුවන් මම රෙසිපියේ කියලා තියෙන විදියට හැදුවොත් ලස්සනට පොල්ටොෆි එකක් හදාගන්න ඉතින් මේ පොල්ටොෆි එක ඔයත් අනිවාර්යයෙන්ම හදලා බලන්න පොඩි ප්‍රමාණයක් හරි හදලා බලන්න හරිම කිරි රසයි මම මේකට පිටිකිරි පවුඩර් එකතු කරලා හදලා තියෙන්නේ ඒ නිසා හරිම කිරි රසයි අද මම ගෙනාපු රෙසිපියෙන් ඔයාලා අලුතින් යමක් ඉගෙන ගත්තා නම් මගේ channel එකට දාන videos හොඳයි කියලා හිතනවා නම් අමතක නොකර මාවත් subscribe කරගෙන යන්න කියලා ආදරෙන් මතක් කරනවා ඒ වගේම අද දවසේ මගේ video එක නරඹපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි තවත් ලස්සන අලුත් ප්‍රයෝජනවත් video එකක් අරගෙන ඉක්මනටම ඔයාලා හැමෝට එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්